ආයුබෝවන් දුවේ පුතේ අද අපි බලමු 11 ශ්‍රේණිය සමකෝණික ත්‍රිකෝණ පාඩම. බලමු දිග අතර අනුපාත කියලා කියන්නේ මොකක්ද කියලා බලන්න මෙතන පුතාලට දක්වලා තියෙනවා. AB රේඛාව බලන්න මෙතන C ලක්ෂ්‍යය තියෙනවා. AC අතර දුර සෙන්ටිමීටර 2ක් සහ CB අතර දුර සෙන්ටිමීටර 3ක් වෙනවා. එහෙනම් මේ AB රේඛාවේ සම්පූර්ණ දිග වෙනවා පුතේ සෙන්ටිමීටර දෙක එකතු කිරීම 3යි කියලා කියන්නේ සෙන්ටිමීටර 5ක්. දැන් අපි බලමු මේ දිගවල් අතර අනුපාතය. AC සහ CB අතර අනුපාතය. එහෙනම් අපි AC දුර තමයි මුලින්ම ලියන්නේ. AC මුලින් ලියලා තියෙන නිසා AC දුර සෙන්ටිමීටර 2යි CB දුර සෙන්ටිමීටර 3යි. අපි අනුපාතයක් ලියනකොට ඒකක ලියන්නේ නැහැ. බලන්න ඒකක සමානයි. මෙතන දෙන්නම සෙන්ටිමීටර වලින් දීලා තියෙන. එහෙනම් AC අනුපාතය CB කීයද? 2ට 3යි. බලන්න AC සහ AB අතර අනුපාතය. AC 2යි AB 5යි. සම්පූර්ණ AB දුර වෙනවා 5ක්. එහෙනම් AC සහ AB අතර අනුපාතය කීයද? 2ට 5යි. බලන්න CB සහ AC CB දුර කීයද? 3යි. AC කියන්නේ 2යි. එතකොට අපි මේ මුලින් දීලා තියෙන රේඛාවට අදාළ දුර තමයි මුලින් ලියන්නේ. බලන්න CB ලක්ෂ දෙක අතර දුර 3යි. ඊළඟට තමයි AC දීලා තියෙන. එහෙනම් AC වල අගේ ඊළ පසුව තමයි අපි ලියන්නේ 3ට 2යි. බලන්න CB සහ AB අතර අනුපාතය. CB නැවත 3යි. AB සම්පූර්ණ දිග වෙනවා 5යි. එහෙනම් CB සහ AB අතර අනුපාතය වෙනවා 3ට 5යි. දැන් අපි බලමු මෙතන දීලා තියෙන පුතාලට ABC ත්‍රිකෝණයක්. ABC ත්‍රිකෝණයේ බලමු දුරවල් අතර අනුපාතය. මෙතන බලන්න AP සහ PB. AP දුර සෙන්ටිමීටර 2යි PB දුර සෙන්ටිමීටර 3යි. එහෙනම් AP සහ PB අතර අනුපාතය අපිට ලියන්න පුළුවන් 2ට 3යි. ඒ ආකාරයටම බලන්න AP සහ PAB. AP සහ AB. AP සහ AB. AP වෙනවා 2ක්, AB වෙනවා 5ක්. එහෙනම් කීයද? AP සහ AB අතර අනුපාතය 2ට 5යි. නැ ඊළඟට බලන්න පුතාලා PB සහ AP. PB. PB දුර 3යි. PB සහ AP. AP දුර 2යි. එහෙනම් 3ට 2යි. PB 3යි. AP 2යි. 3ට 2යි. දැන් අපි ඊළඟට බලන්න මෙතන පාදයේ AC පාදයේ බලන්න AQ සහ QC අපිට ලියන්න පුළුවන් 1ට 5යි. AQ සහ QC 1ට 5යි. ඊළඟට AQ සහ AC. AQ සහ AC සම්පූර්ණ දුර. AQ දුර 1යි AC දුර මෙතන දුර 5යි නම් මේ සම්පූර්ණ දුර වෙනවා 6ක්. එහෙනම් AQ AC අනුපාතය 1ට 6යි. AQ සහ AC අනුපාතය 1ට 6යි. ඊළඟට බලන්න පුතේ QC සහ AQ අතර අනුපාතය. QC දුර 5යි AQ අතර දුර 1යි නේද? QC අනුපාතය AQ කීයද? එහෙනම් 5ට 1යි. දැන් අපි බලමු මේ BR පාදයේ දෙස. බලන්න BR RC. BR 3යි RC 3යි. 3ට 3යි කියලා කියන්නේ දෙපැසම 3ෙන් බෙදීමෙන් අපිට එනවා අනුපාතය 1ට 1යි. ඊළඟට BR සහ BC. BC කියන්නේ මේ සම්පූර්ණ දුර. BR 3යි BC 6යි. 3ට 6යි. දෙපැසම 2ෙන් 3ෙන් බෙදා ගන්න නැවත පුතාලට එනවා පිළිතුර 192යි. BR සහ BC අතර දුරේ අනුපාතය වෙනවා කීයද? 1ට 2ක්. නැවත බලන්න පුතේ AQ සහ QC අතර අනුපාතය. AQ QC අපි කිව්වා 1ට 5යි. මේක අපිට තවත් ආකාරයකට ලියන්න පුළුවන්. AQ බෙදීම QC සමානයි 1 බෙදීම 5යි. AQ මේ දුර මේ දුරෙන් බෙදන්න. AQ මෙයාගෙන් බෙදුවාම කීයද? QC දුරෙන් බෙදුවාම මේ දුර 1යි මේ දුර 5යි. 1 බෙදීම 5. 1 බෙදීම 5 අපිට ලියන්න පුළුවන් පුතේ බලන්න 0.2යි. දැන් අපි බලමු පුතේ ත්‍රිකෝණයක් තියෙනවා. ත්‍රිකෝණයක මේ පාද දෙකක් බලන්න. AB සහ AC කියන පාද දෙක. ඉතිරි පාදේ වෙන්නේ කවුද? ඉතිරි පාදේ කියන්නේ BC. BC පාදයට සමාන්තරව ඇඳි රේඛාවකින් බෙදී විට මොකද වෙන්නේ කියලා. දැන් බලන්න ත්‍රිකෝණයක පාද දෙකක් ඉතිරි පාදයට සමාන්තරව ඇති රේඛාවකින් බෙදීම. ත්‍රිකෝණයක් තියෙනවා. අපිට කැමති පාද දෙකක් ගන්න පුළුවන්. අපි AB සහ AC පාද දෙක අරගෙන තියෙනවා. ඒ පාද දෙක
ඉතිරි පාදයට කියන මේ BC පාදයට සමාන්තර රේඛාවකින් ඡේදනය කරහම මේ පාද දෙකේ දිග අතර අනුපාත වලට මොකද වෙන්නේ කියලා බලමු. දැන් බලන්න පුතේ ත්‍රිකෝණයක පාද දෙකක් කැපී යනසේ ඉතිරි පාදයට සමාන්තර වඳින රේඛාවෙන් එම පාද දෙක බෙදෙන අනුපාත පිළිබඳ සොයන ආකාරය තමයි අපි මේ ක්‍රියාකාරකමෙන් බලන්නේ. බලන්න AP පාදය සෙන්ටිමීටර 6ක්ද AB පාදයේ සෙන්ටිමීටර 6ක් වෙන්න ගන්නලු ඉතිරි පාද දෙක ඕනෑම දිගකින්ද වෙන පරිදි ත්‍රිකෝණයක් නිර්මාණය කරන්න. පුතාල මේ පාදයේ සෙන්ටිමීටර 6ක් අරගෙන මේ AC සහ BC කැමති දිගකින් අරගෙන ත්‍රිකෝණය නිර්මාණය කරගන්න. බලන්න AP සෙන්ටිමීටර 2ක් හා AQ සෙන්ටිමීටර 3ක් වෙන පරිදි PQ ලක්ෂ 2 AB මත ලකුණු කරන්න. AP සෙන්ටිමීටර 2ක් වෙන මෙන්න මේ දුර සෙන්ටිමීටර 2යිලු AQ AQ එතන මෙතන ඉඳලා මෙතනටම දුර සෙන්ටිමීටර 3ක්. එහෙනම් මෙතන PQ දුර වෙනවා කොච්චරද සෙන්ටිමීටර 1ක්. සම්පූර්ණ දුර සෙන්ටිමීටර 6ක් නම් QB දුරත් සෙන්ටිමීටර 3ක් වෙනවා. බලන්න AB මත P සහ Q ලක්ෂ දෙක ලකුණු කරගන්නලු. BC ට සමාන්තරව Q හරහාද P හරහාද සමාන්තර රේඛා ඇඳ. ඔන්න මේ BC පාදයට සමාන්තර වෙන Q හරහා සමාන්තර රේඛාවක් P හරහා සමාන්තර රේඛාවක් ඇඳ AC රේඛාව හමුවන ලක්ෂ්‍ය R සහ S ලෙස පිළිවෙලින් ලකුණු කරන්න. එතකොට Q හරහා දින රේඛාව AC හමුවන ලක්ෂ්‍ය R. බලන්න P හරහා BC ට සමාන්තර වඳින රේඛාව AC හමුවන ලක්ෂ්‍ය S කියලා ලකුණු කරගන්න. දැන් අපි බලමු මේ පාදයන් වල දිග මැනගෙන. දැන් අපි දන්නවා AP සෙන්ටිමීටර 2යි PQ සෙන්ටිමීටරයයි QB කියලා කියන්නේ සෙන්ටිමීටර 3යි. බලන්න AQ බෙදීම QB. AQ QB අපි දන්නවා මේ දුර සෙන්ටිමීටර 3යි මේ දුරත් සෙන්ටිමීටර 3යි නේද? දැන් අපි ඒ වගේම බලමු AP බෙදීම PB. AP PB AB දුර AP දුර සෙන්ටිමීටර 2යි මෙතන දුර සෙන්ටිමීටර 4යි. දෙක බෙදීම 4.5යි. දැන් අපි ඒ ආකාරයටම අපි දැන් මෙතන මුලින්ම අරගත්තේ කාවද පුතේ AQ බෙදීම QB. AQ බෙදීම QB. එහෙනම් AQ මෙතන උඩ කොටසනේ අපි මුලින් ගත්තේ. එහෙනම් මේ රේඛාවෙත් උඩ කොටස අපි අරගන්නවා AR. AR දුර මැනගන්න 3.3ක් ඇවිල්ලා තියෙනවා. RC දුර මට ඇවිල්ලා තිනවා 3.3ක්. බලන්න මේ දෙන්නගේ අතර අනුපාතය 3.3 බෙදීම 3.3 කියන්නේ 1යි. පුතාලත් ඒ ආකාරයට ඇඳගෙන බලන්න මෙතන අනුපාතයට මේ අනුපාතය සමාන වෙන්න ඕනේ. දැන් බලන්න මේ සම්පූර්ණ දුර මගේ ඇවිල්ලා තියෙන්නේ AC දුර 3 6 3.3 එකතු කිරීම 3.3 කියන්නේ 6.6ක්. දැන් ඒ ආකාරයට මෙතන අපි දැන් ගත්ත AP සහ PB අතර දුරේ අනුපාතය 0.5යි. ඒ ආකාරයට දැන් AP දුර නම් මුලින් අරගත්තේ. එහෙනම් මෙතන දැන් අරගන්න ඕනේ අපි AS දුර. AS දුර මට ඇවිල්ලා තියෙනවා 2.2. ඊළඟට SC දුර. SC දුර වෙනවා 4.4ක්. බලන්න මේ දෙන්න බෙදීමෙන් මට නැවත ලැබෙනවා 0.5ක්. එහෙනම් බලන්න අපිට මුලින්ම AQ අනුපාතයේ බෙදීම QB අනුපාතයේ සමාන වුණා. AR බෙදීම RC. බලන්න මේ දෙකේම අපිට ලැබුණේ 1 සහ 1. දැන් ඊළඟට බලන්න PAP සහ PB අතර අනුපාතය අපිට ආවා 0.5ක්. ඒ ආකාරයටම අපිට ආවා AS සහ SC අතර අනුපාතයත් 0.5ක්. එහෙනම් බලන්න අපිට ඉහත කරන ලද ක්‍රියාකාරකම් ආශ්‍රයෙන් මොකක්ද කියන්න පුළුවන්? ත්‍රිකෝණයක එක් පාදයකට සමාන්තර වඳින ලද සරල රේඛාවෙන් එහි ඉතිරි පාද දෙක සමානුපාතිකව බෙදනවා. බලන්න දැන් මේ ත්‍රිකෝණයක් තියෙනවා පුතාලට QPR. අපි මෙතන QPR ත්‍රිකෝණයේ PR පාදයට සමාන්තරව AB රේඛාව ඇඳලා තියෙනවා. ඔන්න එක් පාදයට සමාන්තරව අඳින ලද සරල රේඛාව මගින් ඉතිරි පාද දෙක සමානුපාතිකව බෙදෙනවා. මේ බෙදන අනුපාතයටම තමයි මේ පාද දෙකත් බෙදෙන්නේ. බලන්න එහෙනම් අපිට ලියන්න පුළුවන් QA සහ AP අතර අනුපාතය. QA සහ AP අතර අනුපාතය සමානයි QB සහ BR අතර අනුපාතය. කියන්නේ මොකද්ද? QA දුර බෙදීම AP දුරෙන් ලැබෙන ප්‍රතිඵලය තමයි අපිට ලැබෙන්නේ QB දුර බෙදීම BR වලින් ලැබෙන අගය. මේ දෙන්න බෙදීම
සමානයි QB බෙදීම BR වෙනවා. අපි ඒක ලියනවා කොහොමද? QA සහ AP අතර අනුපාතය සමානයි QB සහ BR අතර අනුපාතය. දැන් බලන්න මේ ආකාරයටම ත්‍රිකෝණයක් නැවත දීලා තිනවා ABC. මෙතන BC පාදයට PQ සමාන්තර වෙනවා. එහෙනම් අපිට ලියන්න පුළුවන් මොකක්ද? AP බෙදීම BP සමානයි AQ බෙදීම QC. අපි මෙතන උඩ කොටස නම් මුලින් ලිව්වේ, මෙතනදී ඊළඟට අපි AQ තමයි මුලින් ලියන්න ඕනේ උඩින්. බලන්න PA නැත්නම් AP බෙදීම BP සමානයි AQ බෙදීම QC වෙනවා. දැන් මෙතන ත්‍රිකෝණය බලන්න. මේ ABC ත්‍රිකෝණයේ AB සහ BC පාද දික් කිරීමෙන් තමයි මේ BC පාදයට සමාන්තර PQ රේඛාව ඇඳලා තියෙන්නේ. අපිට මෙතනදිත් අපිට මේ ආකාරයටම ලියන්න පුළුවන්. බලන්න AP මේ සම්පූර්ණ දුර බෙදනවා අපි PB මෙන්න මේ ඉතිරි කොටසේ දුරෙන්. සම්පූර්ණ දුර BP දුරෙන් බෙදීමේ අනුපාතය සමානයි AQ බෙදීම CQ. මේ ආකාරයට ලියන්න පුළුවන්. දැන් බලන්න ඊළඟට මෙතන රූප සටහනේ මේ ABCD ත්‍රිකෝණය, ABC ත්‍රිකෝණය BA පාදය ආපස්සට පසුපසට දික් කරලා තියෙනවානේ, CA පාදය මේ පැත්තට දික් කරලා තියෙනවා පසුපසට. එතකොට බලන්න මෙතනදිත් අපිට BC සමාන්තරයි QP වෙන්න තමයි පුතේ මේ ඇඳලා තියෙන රේඛා දෙක BCට සමාන්තරව QP ඇඳලා තියෙනවා. එහෙනම් මේ ත්‍රිකෝණයේ මෙතන මේ රේඛා දෙක මේ ආකාරයට ඇඳීමෙනුත් අපිට බලන්න AP. AP දුර කියන්නේ මේ දුර බෙදීම PB, මේ සම්පූර්ණ දුර. AP බෙදීම PB සමානයි QA. QA බෙදීම QC කියලා මේ එකම අනුපාතයේ මේ ත්‍රිකෝණ සියල්ලම සඳහා ලියන්න පුළුවන්. එතකොට මේ ආකාරයේදී අපි කියන මේ එක් එක් පාදය අභ්‍යන්තරෙන් හෝ බාහිරින් හෝ බෙදූ විට වුවද මේ ඉහත ප්‍රමේය වළංගු වෙනවා කියලා. බලන්න මේ ත්‍රිකෝණය එතකොට බාහිරින් තමයි බෙදිලා තියෙන්නේ. මේක අභ්‍යන්තරෙන් බෙදිලා තියෙන මේ ත්‍රිකෝණ දෙක මේ පාද දික් කිරීමෙන් බාහිරින් තමයි අපි බෙදාගෙන තියෙන්නේ. අපි දැන් උදාහරණයක් බලමු පුතේ. බලන්න PQR ත්‍රිකෝණයේ PR පාදයට සමාන්තරව ඇඳලා තියෙනවා XY රේඛාව. බලන්න PX දුර දීලා තියෙනවා සෙන්ටිමීටර 4යි, XQ අතර දුර සෙන්ටිමීටර 2යි, YQ දුර සෙන්ටිමීටර 3යි. නම් අපිට කියනවා RY අතර දුර සොයන්න. බලන්න RY අතර දුර සොයන්න තියෙන්නේ බලන්න ත්‍රිකෝණයක එක් පාදයකට සමාන්තරව මේ XY රේඛාව ඇඳලා තිනවා. PR පාදයට සමාන්තරව ඇඳලා තියෙනවා XY රේඛාව. එහෙනම් අපිට මෙතන RY 90 YQ සමානයි PX 90 XQ කියලා ලියා ගන්න පුළුවන්. බලන්න අපි RY මුලින් ලිව්වා නම් මේ පැත්තෙත් අපි මුලින් ලියනවානේ මේ පහළ කොටස PX. දැන් බලන්න එහෙනම් RY අපිට හොයන්න තියෙන කෙනා තමයි අපි මුලින් ලියාගන්නේ. RY බෙදීම මෙතන YQ කියන්නේ සෙන්ටිමීටර 3යි, ළඟට PX කියලා කියන්නේ සෙන්ටිමීටර 4 බෙදීම මෙතන 2යි. 4 බෙදීම 2යි. අපි ඒකක ලියන්නේ පුතේ. මම මෙතන දුර X කියලා අරගෙන තියෙනවා. පුතලට X කියලා අවශ්‍ය නැහැ, RY කියලාම ලියා ගන්න පුළුවන්. බලන්න බෙදීම 3 මේ පැත්තට යනකොට වැඩි කිරීම 3ක් වෙනවා. 4 වරක් 3 12. 12 බෙදීම 2යි කියන්නේ X ලාගේ අපිට 6ක් ලැබෙනවා. එහෙනම් RY දුර වෙනවා කොච්චරක්ද? සෙන්ටිමීටර 6ක්. තවත් උදාහරණයක් බලන්න පුතේ. රූපයේ දැක්වෙන තොරතුරු අනුව A හා B මගින් දැක්වෙන අගය සොයන. මෙතන CD දුර A මගින් දීලා තියෙනවා. බලන්න HG දුර B මගින් දීලා තියෙනවා. මෙතන බලන්න AB දුර සෙන්ටිමීටර 8යි, BC සෙන්ටිමීටර 5යි. ඊළඟට මෙතන GF දුර සෙන්ටිමීටර 4ක් සහ FE දුර සෙන්ටිමීටර 10ක් දීලා තියෙනවා. අපි මෙතන BE රේඛාව බලන්න. මේ BE ආ කරගෙන තියෙනවා. දැන් බලන්න BDE ත්‍රිකෝණයේ දිහා පුතාලට පේනවා ED පාදයේ සමාන්තරයි XE කියලා. එහෙනම් අපිට බලන්න මේ ආශ්‍රයෙන් සමීකරණය ලියන්න පුළුවන් සමානුපාත ප්‍රමේය අනුව. මොකද්ද? BC බෙදීම CD. BC බෙදීම CD සමානයි BX බෙදීම XE. එනම් මේ අගයන් ආදේශ කරගමු. BC කියන්නේ 5යි, CD කියන්නේ A, BX අපි දන්නේ නැහැ, XE අගය දන්නෙත් නැහැ. ඔන්න පළවෙනි සමීකරණය. මම මේ බලන්න මේ ත්‍රිකෝණය පුතාට පැහැදිලි වෙන මෙතනත් ඇඳගෙන තියෙනවා.
දැන් නැවත බලන්න පුතේ BGE ත්‍රිකෝණය මම මෙතන ඇඳගෙන තිනවා බලන්න එතනත් සමාන්තර පාද දෙකක් තියෙනවා BG සමාන්තරයි XF නිසා අපිට සමානුපාතිකව බෙදෙනවා මේ ත්‍රිකෝණේ ඉතුරු පාද දෙක එහෙනම් අපිට එතනින් ලියන්න පුළුවන් BX බෙදීම XE සමානයි GF බෙදීම GF බෙදීම FE කියලා BX බෙදීම XE අපි දන්නේ නැහැ යා කියන්නේ එහෙමම ලියන්න මෙතන GF වෙනවා 4යි 4 බෙදීම 10 වුණ දෙවෙනි සමීකරණය බලන්න මෙතනත් පළවෙනි සමීකරණය හා දෙවෙනි සමීකරණය 5 බෙදීම A සමානයි BX බෙදීම XE මෙතනත් BX බෙදීම XE කියන්නේ 4 බෙදීම 10 මේ දෙන්නම කාටද සමාන වෙලා තියෙන්නේ BX බෙදීම XE මෙතනත් තියෙන්නේ BX බෙදීම XE එහෙනම් අපිට ලියන්න පුළුවන් මේ සමීකරණ දෙකෙන් 5 බෙදීම A සමානයි 4 බෙදීම 10යි කියලා. එහෙනම් A මේ පැත්තට ගියා ඉහළට බලන්න මේ බෙදීම 10 මේ පැත්තට ආවා ගුණ වෙලා 5වරක් 10 මේ ගුණ කිරීම 4 මේ පැත්තට එනවා බෙදීම වෙලා 5වරක් 10 50 4ෙන් බෙදුවාම අපිට A වලට අගය එනවා 12.5ක්. එහෙනම් A වල අගය ඔන්න අපිට හොයා ගන්න පුළුවන් A වල දිග සෙන්ටිමීටර 12.5යි. දැන් අපි පුතේ ඒ වලාගේ හෙව්වා එහෙනම් අපි නැවත දැන් බලමු B වලාගේ හොයන ආකාරය අපි මේ AF යා කරගෙන තියනවා දැන් පුතාලා බලන්න AHF ත්‍රිකෝණය දිහා මෙතනත් පුතාලට පේනවා AH පාදය GY පාදයට සමාන්තර වෙලා තියෙන එහෙනම් අපිට සමානුපාත ප්‍රමේය මේ සඳහාත් යොදා ගන්න පුළුවන් බලන්න AY බෙදීම YF AY බෙදීම YF සමානයි B බෙදීම GF නැත්නම් HG බෙදීම GF අපිට මෙතන අගයන් ආදේශ කරගමු AY අපි AY දන්නේ නැහැ ඊළඟට YF YF අගේ දන්නෙත් නැහැ මෙතන HG කියන්නේ B B බෙදීම මෙතන එනවා GF කියලා කියන්නේ 4යි දැන් අපි නැවත බලමු ඊළඟට පුතාලා දන්නවා මෙතන AF C ත්‍රිකෝණය මෙන්න මේ ත්‍රිකෝණය දිහා බලන්න මෙතන අපි මේ අගයන් දෙක දන්නවා දැන් මෙතනත් බලන්න පුතේ අපි AF යා කරගෙන තියෙනවා BY සමාන්තරයි CF නිසා මේ ත්‍රිකෝණයටත් සමානුපාත ප්‍රමේය යොදා ගන්න පුළුවන් බලන්න AB බෙදීම BC සමානයි AY බෙදීම YF කියලා ලියා ගන්න පුළුවන් AB කියන්නේ සෙන්ටිමීටර 8යි මෙතන සෙන්ටිමීටර BC කියන්නේ සෙන්ටිමීටර 5ක් 8 බෙදීම 5 සමානයි AY බෙදීම YF ඔන්න තුන්වෙනි සමීකරණය දැන් අපිට මෙතන ලියා ගන්න පුළුවන් මේ හතරවෙනි සමීකරණය. එහෙනම් මේ බලන්න මේ දෙන්නගෙම AY බෙදීම YF තමයි මෙතනදී 8 බෙදීම 5ට සමාන වෙලා මෙතන B බෙදීම 4ට සමාන වෙලා. එහෙනම් 3 හා 4 සමීකරණ දෙකෙන් අපිට ලියා ගන්න පුළුවන් 8 බෙදීම 5 සමානයි B බෙදීම 4. B යුක්ත කරගන්න එහෙනම් 8 වරක් 4 32 බෙදීම 5 අපිට B වල අගය ලැබෙනවා 6.4ක්. එනම් B මේ HG දුර නැත්තම් B හි අගය වෙනවා සෙන්ටිමීටර 6.4ක්. 14යි එක අභ්‍යාසය බලන්න පුතේ පළවෙනි ගණන පහත දැක්වෙන එකේ රූප සටහනේ සමහර සරල රේඛා ඛණ්ඩවල දිග අඥාත මගින් දක්වා ඇත. එම අඥාත මගින් දැක්වෙන අගය සොයන්න බලමු මෙතන. ත්‍රිකෝණයේ දීලා තිනවා BC සහ DE සමාන්තරයි නම් සමානුපාත ප්‍රමේය යොදා ගන්න පුළුවන් බලමු මෙතන අපිට ලියන්න පුළුවන් අපෙන් අහන්නේ DB දුරනේ BD බෙදීම DA සමානයි EC නැත්නම් CE බෙදීම EA කියලා ලියා ගන්න පුළුවන් බලමු අපි මෙතන A BD අපි නොදන්නාගේ AA බෙදීම 3 සමානයි මෙතන 4 බෙදීම 6 A උක්ත කරගන්න පුතාලට ලැබෙනවා A වලාගේ සෙන්ටිමීටර 2යි මේ ත්‍රිකෝණයත් බලන්න මේ පාද දෙක සමාන්තරයි එහෙනම් අපිට සමානුපාත නියමය යොදා ගන්න පුළුවන් අපි මේ නොදන්නාගේ මුලින් ලියාගමු AE බෙදීම EC AE උඩ පාදේ ලිව්වේ එහෙනම් මෙතන ලියන්න ඕනේ AD බෙදීම DB ලියාගන්න එහෙනම් B බෙදීම 8 සමානයි මෙතන 3 බෙදීම 4යි B උක්ත කරගන්න මෙතන 8 වැඩි කිරීම වෙනවා 3 වරක් 8 බෙදීම 4 අගේ 6ක් වෙනවා එහෙනම් B වල අගේ වෙනවා සෙන්ටිමීටර 6ක් තුන්වෙනි ගණන බලන්න පුතේ මෙතනිට බලන්න AC පාදය DE පාදයට සමාන්තර වෙලා තියෙන අපි නොදන්නාගේ මෙතන EC නං EC මුලින් ලියා ගන්න EC බෙදීම EB සමාන වෙනවා AD බෙදීම DB X බෙදීම 8 සමානයි මෙතන 2 බෙදීම 4 X උක්ත කරගන්න පුතාලට පිළිතුර ලැබෙනවා X වලාගේ සෙන්ටිමීටර 4ක් මේ ත්‍රිකෝණයත් බලන්න AB පාදයේ සමාන්තරයි DE වෙලා තියෙන අපි නොදන්නාගේ මෙතනගේ සම්පූර්ණ මේ CB දුර දීලා තියෙන්නේ බලමු අපිට එහෙනම් ලියා ගන්න පුළුවන්
EC බෙදීම BC මේ සම්පූර්ණ දුරමත් අපිට අරගන්න පුළුවන් අනුපාතය. බලන්න EC බෙදීම BC සමානයි. එහෙනම් අපි ලියනවනේ EC වෙනුවට දැන් ලියනවනේ කාවද? DC අනු අපි සම්පූර්ණ දිග නිසා ලිව්වේ මෙතනත් සම්පූර්ණ දිග ඊළඟට ලියා ගන්නනේ. BC වෙනුවට දැන් ලියා ගන්නනේ කවුද? AC. EC දුර වෙනවා අපි D කියලා අරගෙන තියෙනවා. D බෙදීම සම්පූර්ණ දුර 12යි. එහෙනම් මෙතන මේ දුර මේ වෙනුවට අපි අරගෙන තියෙන මේ දුර කීයද? සෙන්ටිමීටර 5යි. 5 බෙදීම මෙතන දුර අපි අරගෙන තියෙනවා 5 එකතු කිරීම 3 කියන්නේ 8යි. නැවත බලන්න. ABC ත්‍රිකෝණයේ AB පාදයේ සමාන්තරයි DE මෙතන දුර D කියලා දීලා තියෙනවා අපි D වලගේ වන සම්පූර්ණ දුර 12 නං D බෙදීම 12 සමානයි 5 බෙදීම මේ සම්පූර්ණ දුර 8යි. දැන් D උක්ත කරගන්න පුතාලට ලැබෙනවා D වලගේ සෙන්ටිමීටර 7.5යි. ABC ත්‍රිකෝණය බලන්න මෙතන BC සමාන්තරයි DE තියලා තිනවා Y වල දිග හොයන්න තිනනවා Y බෙදීම 15. Y බෙදීම 15 සමානයි 3 බෙදීම මේ සම්පූර්ණ දුර වෙනවා 5යි. 3 බෙදීම 5 බලන්න EC බෙදීම AC. EC බෙදීම EC සමානයි DB බෙදීම AB. DB බෙදීම AB බලන්න පුතාලට මෙතනින් Y වල අගේනවා සෙන්ටිමීටර 9ක්. මේ ත්‍රිකෝණය බලන පුතේ AB සහ DE සමාන්තර වෙලා තිනේ නම් අපිට ලියන්න පුළුවන් මොකද්ද? DC බෙදීම AD සමානයි EC බෙදීම EB. බලන්න මේ පාදයේ මුලට ලිව්වනම් ඊළඟට මේ පැත්තේ මෙයාට මේ ත්‍රිකෝණේ ඉහළ ත්‍රිකෝණයේ කොටස තමයි ලියන්න ඕනේ. DE DC බෙදීම AD සමානයි CE බෙදීම EB. මෙතන දුර අපි F කියලා දීලා තිනවා. මේ දුර 4යි, මෙතන 9 සහ මේ දුර F කියලා දීලා තිනවා. මේ පාද දෙක සමාන නිසා අපිට F අකුර මේ දාගෙන තියෙනවා. බලන්න එහෙනම් අපිට මෙතන බලන්න F ඉතුරු කරගන්න. මේ F මේ පැත්තට යහම F ගුණ කිරීම F වෙනවා. මෙතන 4 මේ පැත්ත ඉහළට යනවා. 4 වරක් 9 36. නම් F ගුණ කිරීම F කියන්නේ F වර්ගයේ 36ක් වෙනවා. F වල අගය ගන්න 36 වර්ගමූලයේ ධන හෝරින 6යි. ඍණ අගයක් වෙන්න බෑ. ඒ නිසා F වල අගය වෙනවා සෙන්ටිමීටර 6ක්. දෙවෙනි ගණන බලන්න පුතේ. D ඇති රූපයේ තොරතුරු හා මිනුම් අණු A හා B මගින් දක්වන අගයන් සොයන්න. බලමු මෙතන ABC ත්‍රිකෝණයෙන් බලන්න BC සමාන්තරයි EF නිසා අපිට ලියන්න පුළුවන් මොකද්ද? AF AF බෙදීම FC සමානයි AE බෙදීම EB. බලන්න A වල අගය අපි මෙතන AF කියන්නේ A කියලා ලියාගෙන තියෙනවා. මෙතන සෙන්ටිමීටර 3යි, A බෙදීම 3යි. නම් මෙතන 8 බෙදීම 6යි. A උක්ත කරගන්න A වල අගය 4ක් වෙනවා. එහෙනම් A කියන්නේ සෙන්ටිමීටර 4යි. දැන් ඊළඟට මේ ත්‍රිකෝණය දිහා බලන්න. ACD ත්‍රිකෝණයෙන් අපිට ලියන්න පුළුවන් මේ පාද දෙක සමාන්තර නිසා සමානුපාත ප්‍රමේය ආශ්‍රයෙන් මොකක්ද බලන්න? DG අපි මේ හොයාගන්න තියෙන පාදේ තමයි මුලින් ලියාගෙන තියෙන පුතේ. DG නැත්තම් GD කියලා ලියන්න පුළුවන්. බෙදීම AG කියන්නේ B බෙදීම 6 සමානයි මෙතන FC බෙදීම A. FC කියලා කියන්නේ 3යි. අපි A වලගේ හොයාගත්ත කීයද? 4යි. එහෙනම් මෙතනදී 3 බෙදීම 4යි. එහෙනම් B වලගේ අපිට අවශ්‍ය වෙන්නේ මේ 6 බෙදීම 6 මේ පැත්තට යනවා ගුණ කිරීම වෙලා 6 වරක් 3 18 බෙදීම 4 අපිට පිළිතුර ලැබෙනවා පුතේ 4.5ක්. එහෙනම් B වලගේ සෙන්ටිමීටර 4.5යි. තුන්වෙනි ගැටලුව බලන්න පුතේ. D ඇති රූපයේ FG සමාන්තරයි DE සමාන්තරයි BC වේ. බලන්න AF දිග සෙන්ටිමීටර 6යි, DB සෙන්ටිමීටර 3යි, AG සෙන්ටිමීටර 8යි හා GE GE දුර සෙන්ටිමීටර 8ක් කියලා දීලා තියෙනවා. අපිට කියනවා FD දුර, FD දුර සහ EC දුර වෙන වෙනම සොයන්න. රේඛා ඛණ්ඩවල දිග වෙන වෙනම සොයන්න. බලන්න අපි AED ත්‍රිකෝණය AED ත්‍රිකෝණයෙන් අපිට සමානුපාත ප්‍රමේය යොදා ගන්න පුළුවන්. බලන්න FD බෙදීම AF සමානයි GE බෙදීම AG කියලා ලියාගෙන තියෙන. මෙතන අපි FD අගේ දන්නේ නැහැ. මේ දුර 6යි, AF දුර 6යි. මෙතන මේ දෙන්නම 8 බෙදීම 8 වෙනවා. එහෙනම් FD කියන්නේ 8 බෙදීම 8. මේ බෙදීම 6 මේ පැත්තට යනවා ගුණ කිරීම වෙලා 8 8 න් බෙදුවම 1යි, 1 වරක් 6 6යි. එහෙනම් FD දුර අපි හොයාගත්ත සෙන්ටිමීටර 6යි. දැන් අපිට මේ විශාල ත්‍රිකෝණය ABC ත්‍රිකෝණය අරගෙන සමානුපාත ප්‍රමේය යොදා ගන්න පුළුවන් මේ රේඛා දෙක සමාන්තර නිසා. EC EC බෙදීම AE සමානයි
DB බෙදීම සම්පූර්ණ මෙතන FAD. AD දුර වෙන්නේ. DB දුර බෙදීම AD දුර. බලන්න මෙතන EC. අපි EC හොයාගන්න තියෙන මේ දුර වෙනවා සෙන්ටිමීටර 16ක් නේ සම්පූර්ණ දිග. මෙතන දුර සෙන්ටිමීටර 3යි. මේ දුර බලන්න අපි මෙතන FD දුර හොයාගත්ත 6යි. එහෙනම් මේ 6යි මෙතන 6යි කියන්නේ 12ක් වෙනවා. එහෙනම් 3 බෙදීම 12යි 3 බෙදීම 12 සමාන EC බෙදීම 16. දැන් මෙතන බෙදීම 16 මේ පැත්තට යන ගුණ කිරීම වෙලා පුතේ. එහෙනම් EC දුර අපිට එනවා සෙන්ටිමීටර 4යි. 4 වෙනි ගණන දී ඇති රූපයේ DG සමාන්තරයි DG සමාන්තරයි FC හා EG සමාන්තරයි BC වේ. බලන්න AD දුර. AD දුර අපිට මෙන්න මේ දුර දීලා තිනවා සෙන්ටිමීටර 6යි DE. DE සෙන්ටිමීටර 4යි EF. EF සෙන්ටිමීටර 5යි GC. GC දුර සෙන්ටිමීටර 18ක් වේ. X හා Y. X මෙතන AG කියන්නේ X දුර, Y කියන්නේ FB දුර. මේ දුරවල් දෙක සොයන්න කියලා බලමු අපිට මෙතනදී DF කියලා කියන දුර. එහෙනම් අපිට ගන්න පුළුවන් DF කියන්නේ 5යි 4යි 9යි. AF දුර අපි අරගෙන තියෙනවා බලන්න මේ සම්පූර්ණ දුරවල් 3 6යි 4යි 10යි 5යි 15යි. EA දුර. EA දුර වෙනවා 6යි 4යි සෙන්ටිමීටර 10යි. බලමු AFC ත්‍රිකෝණය. AFC ත්‍රිකෝණයේ මේ FC පාදය GD පාදයට සමාන්තර නිසා. එහෙනම් AD මෙතන AG GC DF. එහෙනම් අපි මේ AG දුර විතරයි දන්නේ නැත්නේ. AFC ත්‍රිකෝණයට සමානුපාත ප්‍රමේයයදී මෙන් බලන්න AG බෙදීම GC සමානයි AD බෙදීම DF වෙනවා. මෙතන එහෙනම් X බෙදීම 18 සමානයි 6 බෙදීම මෙතන එනවා 5යි 4යි 9ක්. X ඉතුරු කරගන්න මෙතන 18ෙන් වැඩි කරගන්න පුතාලට පිළිතුර ලැබෙනවා 6 වරක් 2 12යි. X වලගේ සෙන්ටිමීටර 12ක් වෙනවා. දැන් බලන්න අපි නැවත ABC ත්‍රිකෝණයේ BC පාදයේ EG වලට සමාන්තර නිසා අපිට ලියන්න පුළුවන් EB බෙදීම EA සමානයි GC බෙදීම GA කියලා. එහෙනම් EB අපි 5 එකතු කිරීම Y කියලා ලියන්න පුළුවන්. Y එකතු කිරීම 5 මෙතන මේ දුර. 6යි 4යි 10ක් වෙනවා. මෙතන දුර 18 බෙදීම X ලාගේ හොයාගත්ත අපි 12යි 18 බෙදීම 12. එහෙනම් Y ධන 5 මෙතන ඉතුරු කරගෙන මේ බෙදීම 10 මේ පැත්තට යනවා වැඩි කිරීම වෙලා. එතකොට බලන්න මෙතන කැපිලා යනවා. මෙතන Y ධන 5 15ක් වෙනවා. එහෙනම් දෙපැත්තෙම 5ක් අඩු කරන්න Y වලගේ අපිට ලැබෙනවා 10යි. කියන්නේ නම් Y වලගේ සෙන්ටිමීටර 10යි. පස්වෙනි ගණන බලන්න පුතේ. රූපයේ දැක්වෙන ABC ත්‍රිකෝණයේ දික් කරන ලද BA හා CA පාද බලන්න BC ට සමාන්තරව ඇඳී EB රේඛාවෙන් බාහිරෙන් බෙදී ඇත. ඔන්න මේ ත්‍රිකෝණය බාහිරෙන් බෙදිලා තියෙන ඡේදනය වෙලා තියෙන ඒත් අපිට සමානුපාත ප්‍රමේය යොදා ගන්න පුළුවන්. AE සමානයි සෙන්ටිමීටර 2ක් සහ AD සමානයි සෙන්ටිමීටර 3ක් වෙනවා. බලන්න AC දුර දීලා තිනවා සෙන්ටිමීටර 4යි. AB රේඛා ඛණ්ඩයේ දිග X මගින් දැක්වේ. AB රේඛා ඛණ්ඩයේ දුර මේ දුර X කියලා දීලා තිනේන හිස්තැන් පුරවන්න. බලන්න DB කියන්නේ මේ සම්පූර්ණ දුර. මෙතන හිස්තැනක්, මෙතන හිස්තැනක්, මෙතන ඊළඟට දීලා තිනේ කහවද EA. නම් මෙතන සම්පූර්ණ දුරනේ දීලා තිනේ DB. DB නම් මෙතන අපි ලියන්න ඕනේ කහවද EC. එහෙනම් මෙතන EA. EA කියන්නේ මේ දුර. එහෙනම් මෙතන ඉන්න ඕනේ AD නැත්තම් DA. එහෙනම් අපි ලියන්න පුළුවන් DB සම්පූර්ණ දුර. DB මෙතන බෙදීම අනුපාතය DA. DB අනු DA සමානයි මොකද්ද EC අනු EA කියලා අපිට මේ හිස්තැන් දෙක පුරව ගන්න පුළුවන්. දැන් බලන්න X මගින් දැක්වෙන අගේ AB රේඛා ඛණ්ඩයේ තමයි X අගෙන් දීලා තියෙන්නේ. නම් අපිට ලියන්න පුළුවන් මේ සමානුපාත ප්‍රමේය මොකද්ද DB බෙදීම DA සමානයි EC බෙදීම EA. අපි DB එහෙමම ලියාගමු පුතේ. මෙතන DA කියන්නේ 3යි. EC සම්පූර්ණ දුර කීයද? EC. EC වෙනවා 4යි 2යි 6ක්. EA කියන්නේ 2යි. එහෙනම් DB සම්පූර්ණ දුර වෙනවා 6 වරක් 3 18 බෙදීම 2යි කියන්නේ සෙන්ටිමීටර 9ක් වෙනවා DB වල අගය. DB කියලා කියන්නේ මේ සම්පූර්ණ අගය තමයි සෙන්ටිමීටර
නමේ වෙන්නේ නම් මේ දුර අපි අඩු කර ගන්න ඕනේ සෙන්ටිමීටර 3ක්. එහෙනම් AB වල අගය වෙනවා පුතේ සෙන්ටිමීටර 6. AB රේඛා ඛණ්ඩයේ දිග වෙනවා සෙන්ටිමීටර 6. 6 වෙනි ගැටලුවත් බලන්න පුතේ x හා y මගින් දක්වන අගයන් සොයන්න තියෙන ABC ත්‍රිකෝණය බලන්න. ABC ත්‍රිකෝණයේ මෙතන AC පාදය DE පාදයට සමාන්තර නිසා අපිට සමානුපාත ප්‍රමේය යොදා ගන්න පුළුවන්. DC බෙදීම BD සමානයි EA බෙදීම EB. එහෙනම් මේ දිගවල් ලියා ගන්න x බෙදීම 9 සමානයි 4 බෙදීම 6. එහෙනම් x වල අගය වෙනවා සෙන්ටිමීටර 6ක්. GB බෙදීම BA සමානයි FB බෙදීම BC කියලා ලියා ගන්න පුළුවන්. අගයන් ආදේශ කරගෙන තියෙනවා y වල අගය ලැබිලා තියෙනවා සෙන්ටිමීටර 4ක්. 7 වෙනි ගැටලුව බලන්න පුතේ. D ඇති රූපයේ AB සමාන්තරයි CD සමාන්තරයි EF කියලා දීලා තිනවා. AC දිග සෙන්ටිමීටර 3යි EC දිග සෙන්ටිමීටර 5යි. බලන්න මෙතන BF දුර දීලා තිනවා සෙන්ටිමීටර 12යි. BD හා BD දුර සහ DF DF අගයන් සොයන මේ දුරයි හොයන්න කියලා තිනු. බලමු අපි සමානුපාත ප්‍රමේය යෙදීමෙන්. බලන්න පුතේ AEF ත්‍රිකෝණය. AEF ත්‍රිකෝණයට සමානුපාත ප්‍රමේය යෙදීමෙන් අපිට ලියන්න පුළුවන් AC බෙදීම CE සමානයි AX බෙදීම XF. මෙතන 3 බෙදීම 5 සමානයි AX බෙදීම XF. පළවෙනි සමීකරණය ඊළඟට ABF ත්‍රිකෝණයට සමානුපාත ප්‍රමේය යෙදීමෙන් මේ පාද දෙක සමාන්තර නිසා AX බෙදීම XF සමානයි BD බෙදීම DF කියලා ලියන්න පුළුවන්. බලන්න දෙන්නම AX බෙදීම XF AX බෙදීම XF සමාන වෙලා තියෙන BD බෙදීම DF සමානයි 3 බෙදීම 5 කියලා ලියන්න පුළුවන්. එහෙනම් අපිට බලන්න මෙතන BD අපි X කියලා අරගෙන තියෙනවා DF කියලා කියන්නේ. එහෙනම් 12න් X අඩු කරලා මේ සමීකරණය විසඳන්න පුතාලට x වල අගය ලැබෙනවා 4.5යි. එහෙනම් අපිට මෙතන df අගය ලැබෙන්නේ සම්පූර්ණ 12න් මේ අගය අඩු කරන්න සෙන්ටිමීටර 7.5යි. 8 වෙනි ගැටලුව බලන්න පුතේ abc ත්‍රිකෝණයේ bca හි සමච්ඡේදකයට ab පාදයේ x දිදී අමුමනසේ px සමානයි pc වනසේ p ලක්ෂ්‍ය BC මත පිහිටා තිබේ. බලන්න මේ කෝණයේ සමච්ඡේදකයට AB පාදය X දිදී හමුවනසේ PX සමානයි PC වනසේ PX සමානයි PC වනසේ P ලක්ෂය මෙතන BC පාදය මත පිහිටලා තියෙනවලු PX. PX දුර සෙන්ටිමීටර 9 නම් මෙතන PC දුරත් සෙන්ටිමීටර 9ක් වෙනවා. BX දුර දීලා තිනවා BX සෙන්ටිමීටර 5යි. AX සෙන්ටිමීටර 6යි නම් BC පාදයේ දිග සොයන්න. අපිට දීලා තිනවා මොකද්ද PX දුර සමානයි PC දුර නිසා මෙතන මේ කෝණයට මේ කෝණය සමාන වෙනවා. PCX කෝණය සමානයි PXC කෝණය. ඊළඟට අපිට දීලා තිනවා මේ කෝණ දෙක සමානයි නේද? මොකෝ මේ කෝණයේ සමච්ඡේදකය CX නිසා. එතකොට බලන්න මේ කෝණයට මෙයත් සමානයි මේ කෝණයට මෙයත් සමානයි මේ කෝණයට මෙයත් සමාන වෙනවනේ. ආන්නම් ඒකාන්තර කෝණ යුගලයක් සමාන වෙලා තියෙන නිසා අපිට කියන්න පුළුවන් PX සමාන්තරයි CA කියලා. බලන්න පුතේ නම් අපිට ABC ත්‍රිකෝණය සඳහා සමානුපාත ප්‍රමේය යොදා ගන්න පුළුවන්. BC සම්පූර්ණ දිග බෙදනවා PC වලින්. එහෙනම් මෙතනත් සම්පූර්ණ දිග BA බෙදා ගන්න ඕනේ මෙතන XA වලින්. මේ සම්පූර්ණ දිග මෙතන අපි දන්නේ නැහැ. බලන්න මෙයා 9යි බෙදීම මෙතන 6යි 5යි 11 බෙදීම 6. නම් BC දුර අපිට ලැබෙනවා 16.5ක්. BC දුර එනවා 16.5යි සෙන්ටිමීටර.